ධ්‍රැවන්තයෙකුගේ පුනරාගමනය. TVS Ronin 2026 edition දැන් ලංකාවට. කාලයක නිහඬතාවයකට පස්සේ ලාංකීය මෝටර් කලාවේ අන්ස්ක්‍රිප්ටඩ් පරිච්ඡේදයක් ලියන්න ධ්‍රැවන්තයෙක් නැවතත් පැමිණෙනවා. ඒ තමයි TVS Ronin 2026. මෙය හුදෙක් බයික් එකක් නෙවෙයි. ඕනෑම පාරක ඕනෑම ගමනකට ගැලපෙන සැබෑ නියෝ රෙට්‍රෝ විප්ලවයක්. Ronin 2026 හි ඇති සුවිශේෂී දේවල්. The Powerhouse 225.9 cc 4 valve oil cooled එන්ජිම මගින් නගරයේ වගේම ඕනෑම දුෂ්කර මාර්ගයකත් අසම සම ටෝක් එකක් ලබා දෙනවා. Safety first. දැන් මෙහි dual channel ABS පද්ධතිය urban සහ rain යන මෝඩ්ස් දෙකෙන්ම සමන්විතයි. ඕනෑම ලිස්සන සුළු පාරක වුණත් දැන් ඔබට උපරිම විශ්වාසයකින් ධාවනය කළ හැකියයි. Advanced Comfort අලුතින් හඳුන්වා දුන්නු new seat pattern එක සහ golden USD forks නිසා දිගු දුර ධාවනය දැන් තවත් සැප පහසුයි. Tech savvy මෙහි ඇති 9 spoke alloy wheels සහ T-face LED headlamp එක පාරේ යන කාගෙත් අවධානය දිනා ගන්න අතර SmartX Connect තාක්ෂණයෙන් navigation සහ call alerts ඔබේ මීටර් පැනලයටම ලැබෙනවා. The official update. Shh. දැන් කාලය හරි. බොහෝ දෙනෙක් බලාපොරොත්තුවෙන් හිටපු TVS ලංකාව වෙතින් සිදු කරන රොනින්ගේ නිල ශ්‍රී ලාංකීය ආගමනය..